අපගේ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ශ්‍රීමත් වම් දළදා වහන්සේගේ අනුහසින් සුපූජනීය සඟරුවන අපගේ ගුරු දෙවිඳුන් පින්වත් සිල් මාතාවරු ප්‍රභූ උපාසක උපාසිකාවෝ මේ දරුවන් සියලු දෙනාට සම්බුදු සසුනේ පිහිට ලැබේවා. සාදු සා. ශ්‍රද්ධාවන්ත පින්වතුනි, පින්වත් දුවේ පුතේ, මීට කලින් දේශනාව තුළින් හොඳ පැහැදිලි කිරීමක් සිද්ධ කළා. දැන් මම සූදානම් වෙන්නේ මේ දරුවන්ට ජීවිතේ ගොඩනගා ගැනීම පිණිස බුදුරජාණන් වහන්සේගේ දහම් අනුශාසනාවකින් අනුග්‍රහ කරන්න. ඒ තමයි ගොඩාක් තරුණ ජීවිත කවුරුත් පාහේ දියුණු වෙන්න කැමැති. කාගෙත් සිහින ලෝක තියෙනවා. සැපසේ ජීවත් වෙන්න කැමැති. හිතේ බලාපොරොත්තුව තිබ්බාට ඔයාලා දන්නේ නැතු වුණාට ඔයාලා තුල ඊට අදාළ ප්‍රතිපදාවක් තිබ්බේ නැත්තම්, ඊට අදාළ ඔයාලගේ උත්සාහයක් වීරියක් තිබ්බේ නැත්තම්, ඒක රෑ දැකපු හීනයක් වගේ ඔයාලගේ බලාපොරොත්තු ආසා හීනකින්ම ඉවර වෙලා යනවා. ඒ නිසා තරුණ ජීවිතය කියන්නේ ගොඩාක් ජව සම්පන්න ජීවිතයක්. ජීවිතේ හැරවුම් ලක්ෂයක්. ඒ නිසා ඔයාලගේ ජීවිතේ නිකන් ඔහේ අමනයන් විදිහට ගෙවෙන්න දෙන්න එපා. කාලකණ්ණි විදිහට ගෙවෙන්න දෙන්න එපා. ජීවිතේ මොකක් හරි පුහුණුවක් ලබන්න. ඊළඟට ලොකු දේවල් දැන් අපිත් එක්ක කතා කරන තරුණ ළමයිගේ කතා දිහා බැලුවට පස්සේ පේන්නේ එයාලට තියෙනවා ලොකු බලාපොරොත්තු. ලොකු බලාපොරොත්තු තියෙද්දි ළඟ තියෙන පුංචි දේ අත්හරිනවා. ඒකට බුදුරජාණන් වහන්සේ උපමාවක් වදාලා මේ නුවණ නැති වුණොත් එහෙම, උගත්කම නැති වුණොත්, නුවණ නැති වුණොත් එයා ලොකු බලාපොරොත්තු හදා ගන්නවා. හරියට රෑ අන්ධකාරයේ එළියට බහැපු මිනිස්සෙක් රූප දකිනවා වගේ. රෑ කළුවරේ අන්ධකාරයේ එළියට බැස්සට පස්සේ ඈත තියෙන ලොකු කන්දවල්, කඳු, ඈත ලොකු ගස් ඡායාවක් වගේ පේනවා. එහෙම පෙනුනට ඒ කන්ද ළඟට යන්න තියෙන බාධක ටික පේන්නේ නෑ එයාට. අන්න ඒ වගේ එකක් තමයි අද ළමයින්ට වෙලා තියෙන්නේ. ලොකු බලාපොරොත්තු ඔළුවේ තියෙනවා. ඒ බලාපොරොත්තුව කරා යන මාවතේ තියෙන බාධක ටික පේන්නේ නෑ. ඒ නිසා ඔයාලට ඒ හානිය සිද්ධ වෙන්න එපා කියන අදහසින් මේ දහම් අනුශාසනාව සිද්ධ කරන්නේ. එතකොට දුවේ පුතේ ජීවිතේ සාර්ථකත්වය කරා යන්න නම් ප්‍රධානම බලපාන කාරණාවක් තමයි උත්සාහය, වීරිය. උත්සාහ කරන්න, වීරිය කරන්න. නිකන් ජීවිතේ ගත වෙන්න දෙන්න එපා. ගොඩාක් තරුණ ළමයි ඔහේ ඇවිද ඇවිද ඉන්නවා. ගෙවල් වලට වෙලා ඔහේ ජීවිතේ ආයුෂ ගෙවෙනවා. කලබල වෙලා කටයුතු කරනවා. කරන රස්සාවක් හරියට කරන්නේ නෑ. ඉගෙන ගන්න දේවල් ඔහේ කඩාකප්පල් කරගන්න චරිත ඉන්නවා. ඒ නිසා කාටත් තේරෙන විදිහට බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ඇසුරෙන් පොඩි තැනක ඉඳලා ජීවිතේ උඩට ගත්ත ජීවිත කතාවක් ඔයාලට අද අනුශාසනාව විදිහට කියලා දෙන්නම්. පින්වත් දුවේ පුතේ, ඔයාලා අහලා තියෙනවා මී කුණෙනුත් මිනිස්සෙක් දියුණු වුණා කියලා. බුදුරජාණන් වහන්සේ වදාළ අතීතේ ඉතාමත් නුවණැති සිටුවරයෙක් පාරේ යද්දී පාරේ අයිනේ තියෙන මී කුණක් දැකලා කිව්වා, නුවණ උත්සාහය තියෙන කෙනෙකුට මේ මී කුණෙන් වුණත් දියුණු වෙන්න පුළුවන් කියලා. ඕක ඔතන හිටපු දුප්පත් ඉලන්දාරියෙක් අහගෙන හිටියා. අහගෙන ඉඳලා එයා කල්පනා කළා ඔය සිටුතුමා හරි නුවණක්කාරයි. ආවට ගියාට කරුණු කියන්නේ නෑ. මොකටද ඔක බලමුකෝ කියලා මී කුණ ගත්තා. මී කුණ දැන් මේ මැරිච්ච මීයාගේ වලිගෙන් එල්ලගෙන යනකොට පාරේ වීදියක එක පූසෙක් ගෙදරක කෑ ගහනවා. ඊට පස්සේ මෙයා ඒ ගෙදරට ගිහිල්ලා කිව්වා මේ මට මැරිලා හිටපු මීයෙක් හම්බ වුණා. මේ මෙහි පූසෙක් කෑ ගහනව නේද? ඔයාලා කැමති නම් දෙන්න කියලා. අනේ හොඳයි කියලා ඒ මීයා දීලා පොඩි සොච්චම් මුදලක් දුන්නා. සතුටට මෙයා ඒ සොච්චම් මුදලෙන් හකුරු කෑලි ටිකක් ගත්තා. හකුරු ටිකක් අරගෙන වතුර භාජනයකුත් අරගෙන මල් කඩන මිනිස්සු මල් උයනෙන් එළියට එනවා. ඒ මිනිස්සුන්ට හකුරුයි මලුයි මේ වතුරයි දුන්නා. මහන්සි වෙලා එන අයට. ඊට පස්සේ මේ මිනිස්සු සතුටු වෙලා යන ගමන් එයාට පොඩ පොඩ මල් දීගෙන ගියා. ලොකු මල් මිටියක් හම්බ වුණා. ඒක වික්කා. ආයෙත් පොඩි මුදලක් හම්බ වුණා. ඒකෙමුත් හකුරුයි වතුරයි ගත්තා. ඒකත් අර මල් විකුණන මිනිස්සුන්ට දුන්නා. ඒ මල් වෙළෙන්දෝ කලින් දවසටත් වැඩිය මල් දුන්නා. මේ මල් ටික විකුණුවාට පස්සේ මෙයාට කහවණු 8ක් හම්බ වුණා. මෙයා ආයෙත් හකුරුයි වතුරුයි අරගෙන කොල්ලෝ කණ්ඩායමක් පිට්ටනියේ සෙල්ලම් කරනවා. ඒ පොඩි පැටවුන්ට දුන්නා. එදා උද්‍යානයේ සුළඟක් ඇවිල්ලා දර කඩාගෙන වැටිලා ගස් අස් කරගන්න විදිහක් නෑ. මෙයා උද්‍යාන පාලකට කතා කරලා මට දර ටික දෙනවා නම් මං අස් කරලා දෙන්නම් කියලා අර වතුරයි හකුරුයි දීලා පොඩි උන් ටික ගෙන්නලා දර ටික අඩු කරගත්තා. කුඹල් කරුවාට දර හිග වෙලා. ඔහු දර ටික අරගෙන කහවණු 16ක් දුන්නා. ඊට පස්සේ මේ අතරේ මෙයා හකුරුයි වතුරයි ඒවත් දෙන එක දිගටම කරනවා. වෙලෙන්දන්ට දුන්න තනකොළ ගේන වෙලෙන්දන්ට. තනකොළ ගේන වෙලෙන්දෝ මෙයාට සතුටු වෙලා කිව්වා ඔයාට මොනවද අපෙන් ඕන? ඊට පස්සේ කිව්වා දැන් නම් මොකුත් ඕනේ නෑ. පස්සේ අවශ්‍ය වුණොත් කියන්නම්. මුහුදු යන මිනිස්සුන්ටත් නැව්වල ඉන්න මිනිස්සුන්ටත් දුන්නා හකුරුයි වතුරයි. දැන් දියගොඩ මිත්‍රයෝ ඉන්නවා. එක මිත්‍රයෙක් කිව්වා හෙට අශ්වයෝ 500ක අරගෙන වෙලෙන්දෙක් එනවා. ඊට පස්සේ මෙයා ඉක්මනට අර තනකොළ ගේන වෙලෙන්දන් අතරට ගිහිල්ලා කිව්වා ඔයාලා කිව්වනේ දැන් මට උදව්වක් ඕන වුණොත් කියන්න කියලා. මට එක තනකොළ මිටිය ගානේ දෙන්න. දුන්නා. හැබැයි හෙට මම තනකොළ ටික විකුණලා ඉවර වෙනකල් ඔයාලා විකුණන්න එපා. හරි හරි කිව්වා. මෙයාට තනකොළ මිටි 500ක් හම්බ වුණා. අශ්ව වෙලෙන්දොන්ට තනකොළ නැතුව මේ මිටි 500 කහවණු 1000කට ගත්තා. ඒ අතරේ නැවෙන් මුහුදු යාළුවන්ගෙන් පණිවිඩයක් හම්බ වුණා. වෙළඳ බඩු නැවක් සීන්දු වුණා කියලා. මෙයා කුලියට හොඳ කරත්තයක් අරගෙන ලොකු මුදලාලි කෙනෙක් වගේ මුහුද ළඟට ගිහිල්ලා මුහුදට අත්තිකාරම් වෙන් කළා වෙන් කරගත්තා. කවුරු හරි බඩු ගන්න ආවත් මං ළඟට එවන්න, මොකද මේ බඩු ටික මං දැන් වෙන් කරගන්නවා. එන එන මිනිස්සු බඩු ඕන මිනිස්සු එනවා මුදලාලිලා. එතකොට කියනවා එක ලොකු මුදලාලි කෙනෙක් වෙන් කරගත්තා ඕක. ඊට පස්සේ මේ තරුණයා ළඟට යනවා. තරුණයා කියනවා ආ එහෙනම් යන්කෝ. මේක මම වෙන් කරලා තියෙන්නේ. නමුත් මට පොඩි මුදලක් දීලා ඔයාලට ඕන බඩු ටික අරගෙන යන්න. මේ අතරමැදි වෙළඳාමෙන් කහවණු 2000ක් හම්බ වුණා.. කහවණු 2000 කියන්නේ රන් කාසි 2000ක්. විශාල ධනයක් ඒක. මෙයා මේකෙන් ආයෝජනය කරන්න 1000ක් තියාගෙන කහවණු 1000ක් අරගෙන මහා සිටුවරයාගේ නිවසට ගියා. එතුමාට තෑග්ගක් විදිහට කහවණු 1000ක බඳුන පූජා කළා. වන්දනා කළා. ඊට පස්සේ ඇයි තරුණේ මෙච්චර මුදලක් මට? කිව්වා මීට 4 මාසයකට කලින් මම දුප්පතෙක්. ඔබතුමයි යනකොට කිව්වේ මී කුණෙනුත් දියුණු වෙන්න පුළුවන් කියලා. මං ඒ වැඩේ කළා. මේ විදිහට තමයි මම දියුණු වුණේ කියලා. තමන් දියුණු වෙච්ච විදිහ කිව්වා. එතකොට මහා සිටුතුමා කල්පනා කළා මෙච්චර වීරියවන්ත මෙච්චර උපාය කෞශල්‍යයෙන් යුතු තරුණයෙක් අපේ ගෙදරටයි සුදුසු කියලා තමන්ගේ දුව විවාහ කරලා දුන්නා. සිටුතුමාගේ සකල සම්පත්තිය ඔහුට හිමි වුණා. මහා සිටුවරයෙක් බවට පත් වුණා. කොතනින්ද ගියේ? මී කුණෙන්. මී කුණෙන් මහා සිටුවරයෙක් බවට පත් වුණා. අද අපි කාට හරි කිව්වොත් එහෙම මී කුණෙන් දියුණු වෙන්න පුළුවන් කියලා, ඕවා කළා කොහෙද කරන්නේ? දැන් බණ්ඩාරවල බදුල්ල වැලිමඩ ඔය පැතිවල ඔය ගව ගාල් තියෙනවා. මං ඒ පැත්තේ ළමයින්ට කියනවා දියුණු වෙනවා නම්, මං ඔය කතාව ඇසුරෙන් කිව්වා දියුණු වෙනවා නම් ගොම්බෙට්ටෙන් දියුණු වෙන්නත් පුළුවන් කිව්වා. එතකොට ඒක හිතට යන්නේ අයියෝ කියනවා. ගොම අත ගාන්නේ කවුද? ඊට පස්සේ මම එක ළමයෙකුට කිව්වා ගොම්බෙට්ටෙන් දියුණු වෙන්න ඕන කියන්නේ හැමදාම ගොම අල්ල අල්ල හිටපන් කියන එක නෙවෙයි. දැන් මී කුණෙන් දියුණු වෙන්න කියන්නේ හැමදාම මැරිච්ච මීයෝ හොය හොය යන්න කිව්වේ නෑනේ. මං කිව්වා ඔය පිට්ටනිවල පාරවල් අයිනේ හරක් බැඳලා තියෙනවා. දැන් ඔයාට රස්සාවක් නෑනේ. ඔයාට කරන්න ඕනේ ගොම ටික ඔක්කොම එකතු කරලා හොඳට වේලන්න. වේලලා කිලෝ 1 2 වගේ පැකට් වලට ගොම කුඩු කරලා දාගන්න. ඒ පැත්තේ ගොඩක් මිනිස්සු මල් වෙළඳාමෙන් ඉන්නවා නුවරඑළිය පැත්තේ. ඒ ගෙවල් ගාන ඔයාට ගෙනියන්න පුළුවන් මේ ගොම මේ පැකට් එකක් රුපියල් 50යි කියලා. අනිවාර්යෙන් මිනිස්සු ගන්නවා. එහෙම ගෙවල් වල යන ගමන් ඔයාලට මල් ගන්න තැන් ඔයාට සෙට් වෙනවා. මල් තියෙන ගෙවල් ඔයාලත් එක්ක යාළු වෙනවා. එතකොට අක්කේ අයියේ අපිට මෙහෙන් මල් ගන්න පුළුවන්ද? මේ මිනිස්සු කැමති වෙනවා. එතකොට ඔයා මල් දෙන තැනුත් දන්නවා. ඔයා හිමීට මල් බිස්නස් එක පටන් ගන්නවා. ඒ මල් බිස්නස් එකෙන් ඔයා ඈත ප්‍රදේශවලට මල් ගන්න තැන් පින්කම් ඒ වලට යවන්න පුළුවන්. ඔහොම යනකොට ඔයාට පිටරටට මල් යවන තැන් හම්බ වෙයි. නමුත් ගොම ටිකකිනුත් දියුණු වෙන්න පුළුවන් කියලා කියනකොට එයාගේ ඔළුව ගොම ටිකේම එරෙනවා මිසක්කා නුවණ පුළුල් වෙන්නේ නෑ. ඒ නිසා පින්වත් දරුවනේ පොඩි දේෙන් පටන් ගන්න, බුලත් කඩෙන් පටන් ගන්න කියලා කියන්නේ හැමදාම බුලත් විකුණන්න කියන එක නෙවෙයි. එතනින් තමයි තමන්ගේ අරමුණට යන කනෙක්ෂන් ටික හදාගන්න ඊට පස්සේ. ඒ නිසා බෑ බෑ කියලා මට හරියන්නේ නෑ, මට ලොකු අයිඩියා එකක් තියෙන්නේ මේ පොඩි පොඩි දේවල් වලට අත ගහලා හරියන්නේ නෑ කියලා නිකන් නිකම විදිහට ගෙවල් වල ඉන්න එපා. අනිත් එක තමයි දියුණු වන අයගේ දියුණු වීමේ ලක්ෂණ තියෙනවා. ඔය චුල්ල සෙට්ටි සිටුතුමාගේ කතාවේ දියුණු වෙන කෙනෙක්ගේ පුදුම ලක්ෂණ ටිකක් තියෙනවා. එකක් තමයි දැනුම් තේරුම් තියෙන අය කියන දේ පිළිගන්නවා. ඒක අත්හදා බලනවා. දැනුම් තේරුම් තියෙන අය. ඒකනේ අර මී කුණෙනුත් දියුණු වෙන්න පුළුවන් කියන කතාවට ඔහු ඒක අත්හදා බැලුවේ. ඊළඟ දේ තමයි උපාය කෞශල්‍යයෙන් යුක්තයි. හොඳට වටපිට ගැන අවධානයක් තියෙනවා එයාට. ඊළඟ දේ තමයි ආර්ථික විද්‍යාඥයන් අද ඉහළින් කතා කරන දෙයක් තමයි දියුණු වීම පිළිබඳව. ඒ තමයි දියුණු වෙන කෙනා රැස් කරන කෙනෙක් නෙවෙයි. දැන් ඔයාලට දියුණු වෙන්න ඕන කියලා කියනකොට ඔයාලා පොඩි ජොබ් එකක් කළා සල්ලි එකතු කරනවා. ඔය දියුණු වීමේ ලක්ෂණයක් නෙවෙයි. දියුණු වීමේ ලක්ෂණය තමයි ආයෝජනය කිරීම. අනිවාර්යෙන් දියුණු වෙන කෙනෙක් නම් ආයෝජනය කරන්නම ඕන. සල්ලි එකතු කරන්න හොඳ නෑ. දැන් මෙයා පළවෙනි ලැබුණ සොච්චම හකුරු වලට ආයෝජනය කළා. ඒ ලැබුණ මුදල ආය ආයෝජනය කළා. එහෙම තමයි දියුණු වෙන කෙනා. දියුණු වෙන කෙනා පළමුවෙන්ම ලාභය බලන්නේ නෑ. ලාභය බලන්නේ නෑ. පළවෙනි දවසේ බිස්නස් කරලා මට කොච්චර සුද්ධ ලාභය ලැබෙනවද කියලා එහෙම බලන්නේ නෑ දියුණු වෙන කෙනා. දියුණු වෙන කෙනාගේ තියෙන උත්සාහය, වීරිය, කරන වැඩේ හරියට කරන එක. පස්සේ සල්ලි ගණන් කළ හැකි. පස්සේ සල්ලි ගණන් කළ හැකි. ඊළඟට තමයි යාළුවෝ හදාගන්න එක. ඊළඟ එක තමයි මිත්‍රයෝ හදාගන්න එයා තුළ තිබ්බ ලොකුම හැකියාව තමයි දන් දීම. දදම් මිත්තානි ගන්තති. උපක්‍රමශීලී බව. ඊළඟ එක තමයි කෘතඥතාවය. තමන්ට උපකාර කරපු අය අමතක නොකිරීම. කෙලෙහි ගුණේ. එතකොට බුදුරජාණන් වහන්සේගේ එක දේශනාවක තියෙනවා කෙලෙහි ගුණ දන්නේ නැති කෙනෙක් ඉදිරියට යන්න හැදුවොත් එයා හරියට තමන්ගේ පහසුවට තියෙන පාවහන් යුගල අනිත් පැත්තට දාගත්තා වගේ කියනවා. වැරදියට පාවහන් දාගෙන යන්න හදනවා වගේ කියනවා. තමන්ට උදව් කරපු අය අමතක කරලා යන ගමන අමාරුව වැටෙනවමයි. අනිත් එක තමයි මෙයා තරුණයෙක් වෙලා අතට සල්ලි ලැබලා ධනවත් වීගෙන එනකොට මෙයාගේ ඇසුරට මෙයා පාප මිත්‍රයෝ ගත්තේ නෑ. බොන අය ගත්තේ නෑ, සල්ලාලයෝ ගත්තේ නෑ, පාටි දාන අය ගත්තේ නෑ. පුදුම බේරිල්ලක් මෙයා බේරුණේ. කසාදවලට කලබල වුණේ නෑ. දැන් අද ඕ ලෙවල් වලට කලින්, ඒ ලෙවල් වලට කලින්, උපාධිය ගන්න කලින්, ගෙයක් දොරක් හදා ගන්න කලින්, රස්සාවක් ගන්න කලින් ඔක්කොටම කලින් කලබල වෙනවා කෙල්ලෙක් යාළු කරගන්න. එහෙම නැත්නම් කොල්ලෙක් හොයාගන්න පුදුම කලබලයක්. හරියට මේ කොල්ලෝ කෙල්ලෝ මේ රට ලෝකෙන් වඳ වෙනවා වගේ එකක්. දරුවනේ ඔයාලා පිළිගත්තත් නැතත් දූලට විවාහ වෙන්න කර්මානුරූපව පිරිමියෙක් මේ ලෝකේ පහළ වෙලා ඉන්නේ. පුතාලට බිරිඳක් විදිහට කර්මානුරූප කෙනෙක් පහළ වෙලා ඉන්නේ. ඔයාලා කොච්චර එක එක්කෙනත් එක්ක යාළු වෙලා හිටියට, කතා බහ කළාට, මැසේජ් කළාට කර්මානුරූප කෙනා ගානට සෙට් වෙනවා විවාහයට. ඒ කර්මානුරූපව Tamanට උරුමකාරයා හෝ උරුමකාරිය මුණ ගැහෙන්නේ එක්කෝ සැප විඳින්න එක්කෝ දුක් විඳින්න. තමන්ට විඳවන්න ඕන විදියට ගානට කෙනා සෙට් වෙනවා. ඒකට තමන් උත්සාහ කළත් නොකළත් ඒවා ගානට සෙට් වෙනවා. ඉතින් ඒ නිසා අම්මලා තාත්තලා ඒවා ගැන බලයි. ඔයාලා ඔයාලගේ ජීවිතේ ඉහළට යන්න ආර්ථිකයෙන් ශක්තිමත් වෙන්න බලන්න. සමහර පුතාලා මම දන්න සමහර ළමයි ඉන්නවා. ඒ ළමයි ඔය පාසල් ජීවිතේ ආදරේ නිසා ඉගෙන ගන්න ඒවා කඩාකප්පල් කරගෙන ජීවිතේ අපායක් කරගන්නවා. එයා කැමති නෑ මට මෙහෙමයි කියලා. බුදුරජාණන් වහන්සේ වදාළා කාන්තාවන් ලෝකේ බලවත් වෙන කරුණු පහක් තියෙනවා. ඒ තමයි කාන්තාවක් ලෝකේ බලවත් වෙනවා ඇගේ රූපය නිසා. ඒකට කියනවා රූප බලය. ඊළඟට කාන්තාවක් ලෝකේ බලවත් වෙනවා භෝග බලය. ඒ කියන්නේ එයා හොඳට ඉගෙනගෙන එයා ධනවත් වෙලා. ඒ නිසා කෙල්ලෙක් ධනවත් වුණොත් එයා ලෝකේ බලවත් වෙනවා. ඊළඟට කාන්තාවක් ලෝකේ බලවත් වෙනවා ඥාති බලය. ඥාති බලය කියලා කියන්නේ එයාට හොඳ ෆැමිලි එකක් තියෙනවා. ධනවත් මිනිස්සු ගොඩක් මැද මේ කෙල්ල හැදෙන්නේ. ඒ කෙල්ල බලවත්. ඊළඟට කාන්තාවක් ලෝකේ බලවත් වෙනවා පුත්ත බලය. හොඳ දරුවෝ ඉන්නවා. කාන්තාවක් ලෝකේ බලවත් වෙනවා සීල බලය. ඔය තමයි බල. බුදුරජාණන් වහන්සේ වදාළා. කාන්තාවන්ගේ සියලු බල යට යවන්න පිරිමියෙක්ගේ එක බලයකින් පුළුවන් කිව්වා. මොකද්ද පුළුවන් නම් කියන්න බලන්න. ඉසුරු බලය. ඉසුරු බලය කියන්නේ පිරිමියාගේ ධනවත්කම. පිරිමියාගේ ධනවත්කමෙන් කාන්තාවන්ගේ සියලු බලය යට කරන්න පුළුවන් කිව්වා. ඒ නිසා අනේ අනේ කියලා ඔය පුතාලා ජීවිතේ වට්ටාගෙන අපේ ජීවිතේ මං හරි අවාසනාවන්තයෙක්, මට කවුරුත් කැමති නෑ, මං තනි වෙලා, ඔය වගේ පසුගාමී අදහස් වලින් විඳවන්න එපා. ජීවිතේ පොඩි තැනින් පටන් ගන්න. ඕ ලෙවල් පාස් වුණ නැත්නම් කෝස් එකක් හරි කරන්න. ඒ ලෙවල් පාස් වුණ නැත්නම් කෝස් එකක් හරි කරන්න. ඩොක්ටර් කෙනෙක් වෙන්න නම් බයෝ කළේ, ඩොක්ටර් කෙනෙක් වෙන්න බැරි වුණා නම් එක්ක ගුරුවරයෙක් හරි වෙලා වෛද්‍යවරු බිහි කරන්න. සමහරවිට වෛද්‍යවරයෙකුට වැඩිය අනාගතේ ගුරු වෘත්තියේ යෙදෙන කෙනා ධනවත් වෙනවා. එහෙම නැත්නම් බෙහෙත් හේත් පිළිබඳව තියෙන කෝස් තියෙනවා. අද කාලේ ගොඩාක් පාඨමාලා ඇසුරෙන් දියුණු වෙන මාවත් වැඩි. ඒ නිසා එක තැනකම හිර වෙලා ඉන්න එපා. ජීවිතේ ගොඩනගා ගන්න. පසුබාන්න එපා. ඒකට මම පහුගිය කාලේ ඉන්න ගමන් මේ ලෝකේ ධනවත් වෙච්ච මිනිස්සු ගැන ටිකක් බැලුවා. මට ඒකෙදි මුණ ගැහුණා. මං මුලින්ම කියන්නම්කෝ ඔයාලා අපි කවුරුත් දන්න අසල්වැසි රටේ මුකේෂ් අම්බානි ඉන්දියාවේ ධනවතා. ඔහුගේ පියා ලිපිකරුවෙක්. කාමර දෙකක ගෙදරක් තිබිලා තියෙන දුප්පත්. ගෙදර ප්‍රශ්න කොච්චර තිබ්බද කියනවා නම් ප්‍රශ්න ගැනම කල්පනා කරලා තාත්තගේ හදවත පුපුරලා මැරිලා තියෙනවා. ගෙදර ප්‍රශ්න ගැන කල්පනා කරලා. කාමර දෙකක ලිපිකරු තාත්තෙක් හිටපු ප්‍රශ්න ගොඩකට මැදිහත් වෙච්ච කෙනෙක් තමයි මුකේෂ් අම්බානි කියන්නේ. ඔහු හිමීට උත්සාහ කළා. ව්‍යාපාර පටන් ගත්තා. ඉහළට ගියා. අද ඉන්දියාවේ ධනවතා බවට පත් වුණා. අද කාලේ තියෙන චරිත ආදර්ශයට ගන්න. මිනිස්සෙක් නැගී හිටපු විදිය හොයලා බලන්න. මොකද තමන් ඉපදුන විදිහවත් ඉන්න විදිහවත් නෙවෙයි වැදගත් වෙන්නේ. තමන් උත්සාහ කරනවද වීරිය කරනවද කියන එක. සමහරට ජීවිතේ ගොඩාක් දේවල් කඩාගෙන වැටෙනකොට ඔයාලා ඔයාලා ගැනම තීරණයකට එනවා අපි හරි අවාසනාවන්තයි කියලා. අපි හරි අවාසනාවන්තයි කියලා නිතර හිතන එක ඔයාලගේ දියුණුවට කරපු හූනියමක් වගේ එකක්. ඉස්සෙල්ලාම අපිට බෑ කියන, අපි අසරණයි කියන එක, මට මොකුත් බෑ, මට කවුරුත් උදව් කරන්නේ නෑ කියන හූනියම තමන්ගේ හිතෙන්ම කපා ගන්න. කපාගෙන උත්සාහ කරන්න. වීරිය කරන්න. ඉගෙන ගන්න කාලේ අධ්‍යාපනයට හොඳ තැනක් දෙන්න. මං කොහොම හරි නැගී හිටිනවා කියලා හිතන්න. මට හොඳ චරිතයක් හම්බ වුණා. ඔයාලා අපි කවුරුත් දන්න චරිතයක් තමයි මේ චරිතය කිව්වටත් වැඩිය කතා මාලාව හැරි පොටර්. හැරි පොටර් කතා කියවලා ඇති බලලා ඇති. මේකේ පිටිපස්සේ පුදුම කතාවක් තියෙනවා. ඒ හැරි පොටර් කතාව ලිව්වේ ජේ.කේ රෝලින් කියලා කාන්තාවක්. පවුලේ පුදුම විදියට ප්‍රශ්න වලට මුහුණ දීලා හිටපු දුවෙක්. අසරණ පවුලක්. ඊට පස්සේ මෙයාලගේ අල්ලපු ගෙදර ෆැමිලි එකේට කියන්නේ පෝටර් කියලා. ඒකෙන් තමයි මේ හැරි පොටර් කතා වස්තුවට නම හැදුනේ. මෙයාට ලියන්න ආස හිතිලා මෙයා පොඩි කතාවක් ලියන්න ගත්තා. මෙයාගේ ඔළුවට ආවා මේ අద్භූත කතාවක්. ඒ අතරේ ගෙදර ප්‍රශ්න ආදරෙන් හිටිය අම්මට අම්මා මැරුණා. අර ලියපු පොත පැත්තක තියලා අම්මා වෙනුවෙන් අඬපු මෑට මානසික ව්‍යාකූලතාවයක් ආවා. ඇවිල්ලා මෙයා මානසික විෂාදයට පත් වුණා. ඊට පස්සේ මෙයා කොහොම හරි බෙහෙත් අරගෙන මේකට විසඳුමක් විදිහට මෙයා ගුරු වෘත්ති ඉංග්‍රීසි ගුරුවරයෙක් විදිහට පුහුණු වුණා. ඒ පුහුණු වෙන ගමන් අර පොත ආයෙ ලිව්වා. ආයෙ පොත ලියන අතරේ මොකද වුණේ? මෙයා පොතේ එක කොටසක් ලියලා ඉවර වෙලා මේක මුද්‍රණය කරන්න මුද්‍රණ කන්තෝරු වලට ගියා. යන යන මුද්‍රණ කන්තෝරු වලින් ඔය වගේ පොත් කවුරුත් කියවන්නේ නෑ, ඔව කියවන්නේ නෑ කියලා කිසිම පොත් කන්තෝරුවකින් බාරගත්තේ නෑ ප්‍රකාශයට පත් කරන්න. මේ කෙල්ල අසරණ වුණා. ඒ අතරතුර කොල්ලෙක් යාළු වෙලා මෙයාව විවාහ කරගත්තා. විවාහය අපායක් වුණා. බඩට ආපු පළවෙනි දරුවා බඩේදීම මැරුණා. මෙයාගේ ජීවිතේ තියෙන්නේ දුවේ සාර්ථකත්වයක්ද මේ පේන්නේ අසාර්ථකත්වයක්ද? අසාර්ථකත්වයක්. පුංචි කෙල්ලෙක් දෙවෙනි පාර ඉපදුණා. ඒ සිඟිති දියණිය ඔඩොක්කුවේ නලවන කාලේ ගෙදර මනුස්සයා මෙයත් එක්ක ඉන්න බෑ කියලා මෙයාව දාලා ගියා. මෙයා දාලා ගියාට පස්සේ දරුවා ඉල්ලලා නඩු කිව්වා. ආයෙත් මෙයාට විෂාදය හැදුණා. උසාවියේ ගිහිල්ලා ඔහේ බලාගත්තු අතේ බලාගෙන හිටියා. කොහොම හරි නඩු තීන්දුවෙන් අර පුංචි දියණිය මේ අම්මට ලැබුණා. පුංචි දරුවා ඔඩොක්කුවේ තියාගෙන ආයෙත් අර ලියපු පොත අරගෙන කන්තෝරු 12කට ගිහිල්ලා තියෙනවා. කන්තෝරු 12න්ම ප්‍රතික්ෂේප වුණා. ආයෙත් විෂාදය හැදුණා. ඊට පස්සේ මෙයා මොකද කරන්නේ? අවසානයේ එක සමාගමකට ගියා. සමාගමකට ගිහිල්ලා කිව්වා අනේ මට මේ පොත මුද්‍රණය කරලා දෙන්න. ඔයාලගෙන් ප්‍රකාශයට පත් කරන්න. එතකොට එයා කිව්වා මෙහෙමයි, ඔය පොත් හරියන්නේ නෑ. ඔයා එහෙනම් පොඩ්ඩක් කියවන්නකෝ කිව්වා. මෙයා හැරි පොටර් කතාවේ මුල් පරිච්ඡේදය කියවන්න ගත්තා. එතකොට ඒ ප්‍රකාශකගේ දුව එදා ඔෆිස් එකට ඇවිල්ලා හිටියා. එයා චූටි දුවෙක්. අර මේ රෝලින් කියන කතාව නතර කරන්න දෙන්නේ නැතුව අර චූටි දුව ළඟ ඉඳලා කිව්වා, ඇන්ටි ආයි ඉතුරු ටිකක් කියවන්න, ඉතුරු ටිකක් කියවන්න කියලා. එතකොට ඒ තමන්ගේ දුවගේ උනන්දුව වැඩි නිසා මේ ප්‍රකාශකයා කිව්වා හරි මං ඕක මුද්‍රණය කරන්න බලන්නම්කෝ කියලා. මෙයා පොත දීලා පිටපත එළියට ආවා කියන්නේ මට ඊළඟට මං මොකද්ද දැන් මං කරන්නේ කියලා. මෙයාට ෂුවර් නෑ පොත නිකුත් කරයි කියලා. දුවේ පුතේ පොත මුද්‍රණය වුණා. ඒ පොත් මුද්‍රණය වෙලා තියෙනවා මිලියන 500ක්. මිලියන 500ක පොත් ඇමරිකානු ඩොලර් මිලියන 400ක් ආදායමක් ලැබුණා. එයාට පළවෙනි මුද්‍රණයෙන්ම ඇමරිකානු ඩොලර් මිලියන 20ක ධනවත්කමක් ලැබුණා. ඊට පස්සේ හැරි පොටර් චිත්‍රපටිය හැදුවා. ඒ චිත්‍රපටයෙන් මෙයාට මෙයාගේ භාගය ඇමරිකානු ඩොලර් මිලියන 400 ගණක් දීලා තියෙනවා. මෙයාගේ පොත භාෂා 73කට පරිවර්තනය වුණා. මෙයා ඒ රටේ හිටපු ධනවතියක් බවට පත් වුණා. කොහොමද ජීවිතයේ අසාර්ථකත්වය? හැම තැනකම ප්‍රතික්ෂේප වෙවි යද්දී ඈ යමක් කළා. ලෝකෙට සාප කරන්නේ නැතුව යමක් කළා. මානසික විෂාදයෙන් ඉන්නකොට එයාට තරහ කී දෙනෙක් ඔයා මේකේ පිස්සියෙක් කියලා කී දෙනෙක් කියන්නේ නැතිද? ඒ පිස්සු කියපු ලෝකෙම තමන්ගේ පා ළඟ වැඳ වැටෙන තැනට ඈ යමක් කළා පෑනෙන්. ඒ නිසා ඔයාලව ප්‍රතික්ෂේප කරන සමාජය, ඔයාලා දකින්නට අහක බලාගෙන යන සමාජය, ඔයාලා තනි කරන සමාජයේ ඔයාලා ළඟ වැඳ වැටෙනකල් දුවේ උත්සාහ කරන්න. පුතේ උත්සාහ කරන්න. ඒකට පළවෙනි අභ්‍යාසය තමයි අධ්‍යාපනය හොඳින් කරන එක. කන ගුටියෙන් නැගිටින්න. වටෙන වැටෙන වැලේ මේ වලෙන් නැගිටින්න. තමන් මුහුණ දෙන ප්‍රශ්නේම අභියෝගයක් කරගන්න. මං කොහොම හරි ගොඩ යනවා කියලා. අතාරින්න එපා. සියදිවි නසා ගන්න එපා. අපි මැරිලා වැටෙනකල් ජීවත් වෙමු බලෙන් මැරෙන්නේ නැතුව. එතකොට ඒ අතර හොඳ උදාහරණයක් තමයි චීනයට අන්තර්ජාලයෙන් චීනය ඔසවා තැබූ අලිබබා ව්‍යාපාරයේ ප්‍රධානියා ජැක් මා. ජැක් මා සමාජයෙන් ප්‍රතික්ෂේප වෙච්ච චරිතයක්. මෙයා කොච්චර ප්‍රතික්ෂේප වෙනවද කියනවා නම් යාළුවෝ මෙයාට දාලා තිබ්බ නම පිස්සා කියලා. මෙයා පුංචි පන්තියේ දෙපාරක් ෆේල් වෙලා තියෙනවා. ද්විතීයික විභාගයේ තුන් පාරක් විභාගේ ෆේල් වෙලා තියෙනවා. ඊට පස්සේ මෙයාට රස්සාවක් හොයාගන්න රස්සා 30කට ගිහිල්ලා තියෙනවා. රස්සා 30න්ම මෙයා ප්‍රතික්ෂේප කරලා තියෙනවා. ඊට පස්සේ මෙයා KFC ආයතනයේ සේවකයෙක් විදියට ඉන්ටර්විව් ගිහිල්ලා තියෙනවා. එතන ඉන්ටර්විව් එකට 24 දෙනෙක් ඇවිල්ලා තියෙනවා. 23 දෙනෙක් ගත්තා, එක්කෙනෙක් ෆේල් කළා. ඒ ජැක් මා. ඒකෙමුත් ෆේල්. ඊට පස්සේ මෙයා පොලිසියට බැඳෙන්න ගිහිල්ලා. ඒ ඉන්ටර්විව් එකට 5 දෙනෙක් ඉන්ටර්විව් ඇවිල්ලා තියෙනවා. 4 දෙනෙක් ගත්තා, එක්කෙනෙක් ෆේල්. ඒ ජැක් මා. ඊට පස්සේ මෙයාට කියලා උඹගේ ඔය පිස්සු වැඩ නතර කරපන් කියලා. ඊට පස්සේ මෙයා පුංචි රස්සාවක් පටන් අරන් ඒකෙන් අර භාණ්ඩ හුවමාරු කරන පුංචි ව්‍යාපාරයක් ආරම්භ කළා. එතකොට ඒ සමාජයට ඒක අලුත් දෙයක් නිසා මේ ජැක් මා පිස්සු වැඩ කරනවා කියලා සමාජය ප්‍රතික්ෂේප කළා. එයා චීනේ ධනවතා බවට පත් වෙලා කිව්වා පිස්සෙක් වෙන එක හොඳයි මෝඩෙක් වෙනවට වඩා. ඒ නිසා මේක පිස්සෙක් වගේ ඉගෙන ගන්නවා කියලා ඔයාලට කවුරු හරි කියයි. මූ පිස්සෙක් වගේ මේ මහන්සි වෙන්නේ කියලා කියයි. ඒ පිස්සා කියන වචනේ හොඳයි. අමනෙක් වගේ මෝඩෙක් වගේ ගෙදෙට්ට වෙලා ඔහේ කල් ගෙව ගෙවා ඉන්නවට වඩා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ වදාළා කාලේන කාලං අත්ත විපත්ති පච්චවෙක්ඛිතබ්බං. තමන්ට වැරදිච්ච තැන් කාලෙන් කාලෙට බලන්න, ඒ වැරදි හදාගන්න. කාලේන කාලං අත්ත සම්පත්ති පච්චවෙක්ඛිතබ්බං. තමන්ට කාලෙන් කාලෙට තමන්ට හරි ගිය විදිහ, සම්පත්තිය ලැබිච්ච විදිහ ප්‍රත්‍යවේක්ෂා කරන්න. හරි ගිය දේවල් නැවත නැවත කරන්න. කාලේන කාලං පරවිපත්ති පච්චවෙක්ඛිතබ්බං. කාලෙන් කාලෙට අනුන්ට වැරදුන විදිහ බලන්න. අනුන්ට වැරදුන විදිහ බලලා ඒ වැරදි තමන් ළඟ තියාගන්න එපා කිව්වා. කාලේන කාලං පර සම්පත්ති පච්චවෙක්ඛිතබ්බං. කාලෙන් කාලෙට අනුන් දියුණු වෙච්ච හැටි බලන්න කිව්වා. ඒ අය දියුණු වෙච්ච ක්‍රමේ තමන්ට ගන්න කිව්වා. ආධ්‍යාත්මික වශයෙන්, බාහිර වශයෙන්. ඒ නිසා ජීවිතේට ඒ වගේ පන්නරයක් ගන්න, මොන හරි දෙයක් කරන කෙනෙක් බවට පත් වෙන්න. නිකන් ඔහේ කාලෙ ගත කරන්නේ නැතුව ෆෝන් එකට ජීවිතේ ගෙවෙන්න දෙන්න එපා. ෆෝන් එකට ජීවිතේ කන්න දෙන්න එපා. ඊළඟට ආදරේ කියලා කොහේවත් යන ගෑනු ළමයෙකුට තමන්ගේ ජීවිතේ විනාශ කරන්න දෙන්න එපා. ආදරේ කියලා කොහෙවත් ඉන්න කොල්ලෙකුට තමන්ගේ අනාගතේ විනාශ කරන්න දෙන්න එපා. තමන්ගේ අනාගතේ තමන් හදාගන්න. තමන්ගේ විශ්වාසය අනිත් අය කඩනකොට විශ්වාස කඩන ලෝකේ තමන් බලවතෙක් විදියට නැගී හිටින්න. ඒ බලවතෙක් විදියට නැගී හිටින්න අසරණ කමෙන් බෑ. අභිමානයෙන් පුළුවන්. ඒ නිසා ඔය කතා එක දෙකක් ඔය කිව්වේ. ඒ නිසා ඔයාලා දන්න ගොඩාක් ජීවිත තියෙනවා. මේ ලෝකේ ගොඩාක් ධනවත් මිනිස්සු ගත්තොත් 90%ක්ම පොඩි තැනේ ඉඳලා ජීවිතේ උඩට හදාගෙන ආපු අය. ඒ නිසා ඔයාලගේ ජීවිතේ යම්කිසි ඉරණමකට යාවි. ඒ ඉරණම වෙනුවෙන් ඔයාලා කරන්න තියෙන්නේ උත්සාහ කරන එක, වීරිය කරන එක. තාත්තා වඩු බාස් ඕනේ කෙනෙක් වුණාට ඔයාලා මේ තාත්තලා කරන වැඩේ හරියන්නේ නෑ කියලා. ඔයාලත් වඩු වැඩ ඉගෙනගෙන අලුත් ලෝකෙට අලුත් විදියට ප්‍රවේශම වෙන්න. වඩු වැඩ කරන ගමකම අහසින් යන කාෂ්ඨ වාහන කියලා ලී වලින් අහසට යන යානාවල් වඩු පවුල් වල අය ඉස්සර හදලා තියෙනවා. මේසන් වැඩ කරන පවුල් වලම. මිනිසුන්ගේ ඇස් අදහා ගන්න බැරි විස්මිත නිර්මාණ මේස හැන්දෙන් නිර්මාණය කරලා තියෙනවා. ඒ නිසා තමන්ගේ ශිල්පයෙන් ලෝකෙට අලුත් දෙයක් දෙන්න. ඒ නිසා උත්සාහ කරන කෙනා ඉදිරියේ පින්වතුනි වාසනාවේ දොර ඇරෙනවා. ඒ වාසනාවේ දොර ඇරෙන කාල තියෙනවා. ඒ කාලේ එනකල් උත්සාහ කරන්න, වීරිය කරන්න, පොඩි තැනින් පටන් ගන්න. ඔච්චරයි. ඒ නිසා ගොඩාක් කතා කුමටද, ගොඩාක් වචන කුමටද, කෙටියෙන් කිව්වේ පොඩි තැනින් පටන් ගන්න. ජීවිතේ අසාර්ථක වීමම ඔයාලට වාරුවක් කරගන්න, ශක්තියක් කරගන්න හොඳ කෙනෙක් ලෝකෙට බිහි වෙයි. ඒ වගේ කෙනෙකුට තමන් නැගී හිටිය ආකාරය ඔය ජැක් මා තම ලෝකෙටම තමන්ගේ කතාව කිව්වා වගේ, වැටෙන අයට තමන්ගේ වචනෙන් හයිය දුන්නා වගේ වැටෙන ලෝකයක් ඔයාලට නගා හිටවන්න පුළුවන් එදාට. ඒ නිසා දුවේ පුතේ ඔයාලගේ ජීවිතේට ධර්මයේ තිබ්බොත් මෙලොවත් දියුණු වෙනවා, පරලොවත් දියුණු වෙනවා. ඔය උත්සාහය කරා යන පාරේ, අරමුණු කරා යන පාරේ, සිහින පොදි බැඳගෙන යන පාරේ ඔයාලගේ හයියට ධර්මයේ තියාගන්න. ඒ ධර්මයේ තමයි තුනුරුවන් සරණ පන්සිල් පද පහ කඩා ගන්න නැති බව. ඒ නිසා තෙරුවන් සරණයි පංචශීලයයි ඔයාලගේ ආරක්ෂාවට තියාගෙන ලෝකේ හොඳ තැනකට යන්න. සමහර ළමයි ඉන්නවා මහණ වෙන්න ආසයි, මහණ වෙන්න විදිහක් නෑ. ඇත්තටම අද වාගේ කාලයක පැවිදි ජීවිතයකට කෙනෙක් එනවා නම් එයා ලොකු ජයග්‍රහණයක් කළා. නමුත් සමහර අයට ඒ මාවත නෑ. එතකොට මේ බිඳ වැටීම හමුවේ ශෝක වෙන්න එපා. තමන් ළඟ ලෝකයක් වැඳ වැටුන් නැතු වුණාට ලෝකයක් වැඳ වැටෙන වෙහෙරක්, විහාරයක්, ස්තූපයක් ඔබගේ අතින් කරන ධනවතෙක් බවට ඔබ පත් වෙන්න. ධනවතෙක් බවට පත් වෙන්න. බුද්ධ ශාසනය නගා හිටවන ධනවතෙක් බවට පත් වෙන්න. කල්‍යාණ මිත්‍රයන්ගේ ගමනට පාර හදන ධනවතෙක් බවට පත් වෙන්න. ඒකට නම් ඔයාලා ඉගෙන ගන්න ඕන හොඳට. හොඳ ව්‍යාපාරයක් කරන්න ඕන. හොඳට රස්සාවක් කරන්න ඕන. හොඳ ආයෝජනයක් කරන්න ඕන. ලෝකෙ ගැන හොඳ දැනුමකින් ඉන්න ඕන. අසරණ වෙලා ඉන්න එපා දුවේ පුතේ. ඒ නිසා මෙවැනි උතුම් කල්‍යාණ මිත්‍ර ඇසුරක් ඔබට ලැබෙන කාලේ මං නැවතත් සිහිපත් කරනවා. අපේ පීඨාධිපතිතුමා කිව්වා වගේ 1000කට එක්කෙනෙක් ලංකාවේ ඔයාලට ලැබුණ අවස්ථාව, 4,00,000කට එක්කෙනෙක් ලෝකේ ඔබට ලැබුණ අවස්ථාව කොච්චර දුර්ලභ පුණ්‍යවන්ත අවස්ථාවක්ද? ඒ නිසා ගෞතම බුදු සසුනේ පිහිට ලබන ධෛර්යවන්ත ජීවිතයේ අභියෝග ජය ගන්න උපාය කුසල භවෙන් දියුණු හොඳ නුවණක්කාර දරු පිරිසක් බිහි වෙන්න දළදා වහන්සේගේ සම්බුදු සරණේ උතුම් කලණ මිතුරු සඟරුවනේ ආශිර්වාද ඔබට ලැබේවා..